සීලින් ෆෑන් මෝටර්. සීලින් ෆෑන් මෝටරයක් ප්‍රධාන වශයෙන් එතුම් දෙකකින් සමන්විතයි. ආරම්භක එතුම ස්ටාර්ටින් වයින්ඩින්, ධාවන එතුම රනින් වයින්ඩින්. දැන් මේ පේන්නේ සීලින් ෆෑන් මෝටර් එකක් ගැලෙව්වට පස්සේ එතුම් දෙක තියෙන විදිය. ස්ටාර්ටින් වයින්ඩින් එක තියෙන්නේ මේ වෘත්තාකාර ලෝහ හරයක් වලට පේන ඇති. මේ වෘත්තාකාර ලෝහ හරයේ පිටත පෘෂ්ඨයට ආසන්නව තමයි ආරම්භක එතුම. ස්ටාර්ටින් වයින්ඩින් එක තියෙන්නේ. සීලින් ෆෑන් මෝටරයේ ආරම්භක භ්‍රමණය ආරම්භ කර දෙන්නේ ආරම්භක එතුම මගින්. ආරම්භක එතුමට ශ්‍රේණිගතව තමයි දාරිද්ර්යයක් සම්බන්ධ කරන්නේ. මේ ආරම්භක එතුම සිහින් කම්බි වලින් උතලා තිනවා වැඩි බට ගණනක්. ඒක නිසා රනින් වයින්ඩින් එකට වැඩිය ආරම්භක එතුම ස්ටාර්ටින් වයින්ඩින් එකේ ප්‍රතිරෝධාගය වැඩි. ධාවන එතුම තියෙන්නේ වෘත්තාකාර ලෝහ හරේ කේන්ද්‍රයට ආසන්නව. ධාවන එතුම රනින් වයින්ඩින් එක කරන්නේ ලෝඩ් එකත් එක්ක භ්‍රමණය කරවීම තමයි රනින් වයින්ඩින් එක සිදු කරන්නේ. ඒකට අපි ප්‍රධාන ප්‍රත්‍යාවර්ත ධාරාව ඩිරෙක්ට් සප්ලයි එක රනින් වයින්ඩින් එකට කෙලින්ම ලබා දෙනවා. රනින් වයින්ඩින් එකේ එතුම් කම්බි ඝනකමින් වැඩි. එතකොට රනින් වයින්ඩින් එක ප්‍රතිරෝධය අඩුයි ආරම්භක එතුමට වඩා. ආරම්භක පොටවල් සංඛ්‍යාවට වඩා අඩු පොටවල් සංඛ්‍යාවකින් තමයි ධාවන එතුම රනින් වයින්ඩින් එක ඔතලා තියෙන්නේ. ඔයාලට දැන් පැහැදිලිව වෙනම දකින්න ලැබෙනවා. ලෝහ හරේ ප්‍රතිපෘෂ්ඨයට ආසන්නව තියෙන්නේ මේ තියෙන්නේ ආරම්භක එතුම ස්ටාර්ටින් වයින්ඩින් එක. ලෝහ හරේ කේන්ද්‍රයට ආසන්නව තියෙන්නේ රනින් වයින්ඩින් එක ධාවන එතුම. සීලින් ෆෑන් මෝටරේ ප්‍රධාන එතුම් දෙකයි ස්ටාර්ටින් වයින්ඩින් එක ආරම්භක එතුම සහ ධාවන එතුම. දැන් මම ඔයාලට පෙන්නන්නම් ඒක ඩ්‍රෝයින් සර්කිට් එක අඳින්නේ කොහොමද කියලා. මුලින්ම ස්ටාර්ටින් වයින්ඩින් එක මේක අපි කියනවා ස්ටාර්ටින් වයින්ඩින් ආරම්භක එතුම. ඊට පස්සේ තියෙනවා රනින් වයින්ඩින් ධාවන එතුම. ආරම්භක එතුම සහ ධාවන එතුම අග්‍ර 4ක් තියෙනවා. ෆෑන් එකෙන් අපිට එළියට ගන්න පුළුවන් අග්‍ර 4ක්. බිගිනින් එක ආරම්භක අග්‍රය, එන්ඩින් එක අවසාන අග්‍රය. මේකෙත් බිගිනින් එක ආරම්භක අග්‍රය, එන්ඩින් එක අවසාන අග්‍රය. මේ විදිහට සීලින් ෆෑන් එකක ආරම්භක එතුම සහ ධාවන එතුමේ අග්‍ර 4ක් තියෙනවා. අපි මේකට කනෙක්ෂන් එක දාද්දී ආරම්භක ප්‍රධාන විදුලි සපයුම ලබා දෙන්නේ ආරම්භක අග්‍රයට දාරිද්‍රකයක් හරහා. දාරිද්‍රකයට කියන කැපැසිටර්. දාරිද්‍රකයක් හරහා. දාරිද්‍රකය හරහා සැපයුම ලබා දෙනවා. ධාවන එතුමට අපි ඩිරෙක්ට් සප්ලයි එකක් ලබා දෙනවා. මේ පැත්තේ ආරම්භක එතුම සහ ධාවන එතුම එකතු කරලා අපි හදා ගන්නවා පොදු අග්‍රයක්. අපි ඒක නම් කරනවා කොමන් කියලා. කොමන් අග්‍රය, පොදු අග්‍රය. මේ පොදු අග්‍රයට අපි උදාසීන සප්ලයි එක ලබා දෙනවා. එතකොට අපි ස්ටාර්ටින් එකට අපි දාරිද්‍රකයක් හරහා සැපයුම ලබා දීමෙන් බලාපොරොත්තු වෙන්නේ ධාවන එතුමට වඩා ආරම්භක එතුමේ ධාරාව ලීඩ් කරන එක, ගලන කරන්ට් එක ලීඩ් කරන එක. එතකොට මේ මගින් අපිට පුළුවන් ආරම්භක ව්‍යාවර්තයක් ඇති කරන්න. ස්ටාර්ටින් වයින්ඩින් එක හරහා ආරම්භක ව්‍යාවර්තයක් ඇති කරන්න පුළුවන් මෝටරයට. ඊට පස්සේ අපි ස්ටාර්ටින් වයින්ඩින් එකට සහ දැන් රනින් වයින්ඩින් එකට සැපයුම ලබා දුන්නාම මේ ඔයාලට පෙනෙන වෘත්තාකාර ලෝහ හරහේ භ්‍රමණය වන චුම්බක ක්ෂේත්‍රයක් හැදෙනවා. මේ භ්‍රමණය වන චුම්බක ක්ෂේත්‍රයට මේ ලෝහ හරේ වටේ තියෙනවා වලල්ලක්. මේ වලල්ල අපි කියන වලලු ආකාරයට මේ තියෙන රොටර් එක.
මේක මේ චුම්බක ක්ෂේත්‍රයට හසු වීම නිසා වෘත්තාකාර ලෝහරය වටා භ්‍රමණය වෙන්න පටන් ගන්නවා මේ වලල්ල. සීලින් ෆෑන් එකක තටු හයි කරලා තියෙන්නේ මේ වලල්ලට. එතකොට මොකද වෙන්නේ? රොටර් එක භ්‍රමණය වීමේදී තටු ටිකක් භ්‍රමණය වෙනවා. ඒක තමයි සීලින් ෆෑන් සර්කිට් එකේ මූලික ක්‍රියාකාරීත්වය වෙන්නේ. ආරම්භකතුම ධාවනයතුම ආරම්භකතුමට සපයනු ලබා දීලා තියෙන කැපැසිටර් එක හරහා ධාවනයතුමට කැපැසිටර් එක හරහා නෙවෙයි සප්ලයි එක ලබා දෙන්නේ ඩිරෙක්ට් සප්ලයි එකක් ලබා දෙලා තිනවා. ඒ මගින් බලාපොරොත්තු වෙන්නේ ධාවනයතුමට වඩා ආරම්භකතුමේ ධාරාව ලීඩ් කිරීමක්. ඒ මගින් ආරම්භක ව්‍යාවර්තයක් හදන එක තමයි සිද්ධ වෙන්නේ. ඊට පස්සේ සීලින් ෆෑන් එකේ මේ ලෝහරය වටා භ්‍රමණය වන චුම්බක ක්ෂේත්‍රයක් හැදෙනවා. මේ භ්‍රමණය වන චුම්බක ක්ෂේත්‍රයට මේ වෘත්තාකාර ලෝහරය වලලක ආකාරයට තියෙන මේ රොටර කොටස චුම්බක ක්ෂේත්‍රයට හසු වීම නිසා භ්‍රමණය සිද්ධ වෙනවා. ඒක තමයි මූලික ක්‍රියාවලිය වෙන්නේ සීලින් ෆෑන් එකක. සීලින් ෆෑන් එකක අග්‍ර හඳුනා ගැනීම තමයි ඊළඟට අපි කරන්න යන්නේ. දැන් ඔයාලට පේනවා සීලින් ෆෑන් එකේ ටර්මිනල්ස් 3ක් තියෙනවා. සුදු පාට, රතු පාට සහ තැඹිලි පාට. අපි ඉස්සෙල්ලා කිව්වා වගේ ආරම්භකතුම ධාවනතුම අග්‍රයක් පොදු අග්‍රයක් තියෙනවා. අපි ඒක මල්ටිමීටරය පාවිච්චි කරලා හොයාගන්න විදිය බලමු. ඉස්සෙල්ලාම අපි මල්ටිමීටරය තියෙනවා අග්‍ර දෙකකට සුදු සහ රතු අග්‍ර අතර සුදු සහ රතු අතරට මල්ටිමීටරය තිබ්බම අපි ඕම් ස්කේල් එක අපිට සටහන් වෙනවා. ඕම් අගය ඕම් 450ක් ලෙස අඳුර ගන්නවා. ඊළඟට සුදු සහ තැඹිලි අතරට අපි මල්ටිමීටරේ තියලා පරීක්ෂා කරනකොට අපිට ඕම් අගය පෙන්වනවා ඕම් 300කට ආසන්නව. මේ විදිහට අපි එක සටහන් කරගන්නවා පෙන්වන ඕම් අගය. ඊට පස්සේ අපි තැඹිලි සහ වලට පේන රතු අතරට මල්ටිමීටරය ගෙනාවා. එතකොට අපිට මල්ටිමීටරය දක්නට ලැබෙනවා රතු මේ විදිහට අපි ලියා ගන්නවා. තැඹිලි අතරට මල්ටිමීටරය ගෙනාවම ඕම් 750ක අගයක් පෙන්වුම් කරනවා. ඊට පස්සේ අපි මේක මල්ටිමීටරෙන් චෙක් කරගත්තට පස්සේ වෙනම වයින්ඩින්ග්ස් හඳුනගන්නේ කොහොමද කියන එක බලන්න ඕනේ. දැන් ඔයාලට පේන ඇති සුදු සහ රතු අතර සුදු සහ තැඹිලි අතරට වඩා රතු සහ තැඹිලි අතර තමයි ප්‍රතිරෝධාගය වැඩිම. මම ඔයාලට ඉස්සෙල්ලත් ඇඳලා පෙන්නුවා මෙන්න මේ වගේ තමයි සීලින් ෆෑන් වයින්ඩින් ඩයග්‍රෑම් එක තියෙන්නේ. මේකේ ටර්මිනල්ස් තුනේදී මල්ටිමීටරෙන් චෙක් කරද්දී මෙන්න මේ ආරම්භකතුම සහ ධාවනතුම අතර තමයි ප්‍රතිරෝධය වැඩිම පෙන්වන්නේ. ඒතර වැඩිම ප්‍රතිරෝධය අපි අඳුරගන්න රතු සහ තැඹිලි විය හැකි. එහෙනම් සුදු කියන එක තමයි පොදු අග්‍රය. සුදු කියන පොදු අග්‍රයත් එක්ක ඊළඟට වැඩිම ප්‍රතිරෝධය තියෙන්නේ රතු කියන එක රතු අග්‍රය. ඒක අපි ස්ටාර්ටින් එක විදිහට අඳුර ගන්නවා. ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ රතු. ඔයාලට පේන්නේ නැති ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ රතු පාට. ඊළඟට සුදු පාටත් එක්ක ප්‍රතිරෝධය පෙන්වන්නේ තැඹිලි. තැඹිලි එක තමයි රනින් වයින්ඩින් එක විදිහට අපි හඳුනගන්නේ. එහෙනම් අපි මල්ටිමීටර මගින් චෙක් කළා මේ සීලින් ෆෑන් එකේ සුදු පාට කියන්නේ පොදු අග්‍රේ විදියටත් රතු පාට කියන්නේ ස්ටාර්ටින් එක විදියටත් ආරම්භකතුම විදියටත් තැඹිලි පාට කියන්නේ රනින් එක විදියටත් අඳුරගත්තා. මල්ටිමීටරක අග්‍ර හඳුනා ගැනීම සිදු කරන්නේ මේ විදියටයි.